ශක්තිවන්තයින්ට පමණක් සීමා වූ ක්‍රීඩා තරඟාවලියක් පවතින්නේ නම් එය 4x4 තරඟාවලියයි. තමාගේ චිත්ත ශක්තියත් පදවන වාහනයේ ධාරිතාවයත් මත පදනම් වන 4x4 තරඟාවලියේ පදනම වන්නේ මෑන් පවර් සහ මැෂින් පවර් යන සංකල්පයයි. බොහෝ ශක්තිමන්තයින් අතර ජනප්‍රිය මෙම ක්‍රීඩාව අප රට අතික්‍රමණය කරනු ලබන්නේ මීට දශක ගණනාවකට ඉහතදීය. කළ අගනුවර ආශ්‍රිතව 4වීල් රථ හිමි තරුණයින් තම ජවය ශක්තිය ලෝපුරා සිටින 4වීල් ධාවකයින්ට නොදිනු බව පසක් කරමින් පාර්ලිමේන්තු ක්‍රීඩාංගණය අසල පිහිටි මඩගොහරුවට තම මෝටර් රථ වෙත දියත් කරමින් මෙරටට 4වීල් මෝටර් රථ ධාවන තරඟ හඳුන්වා දෙන ලදී. එතැන් සිට 4වීල් රථයන්ට පෙම්බැඳි ශක්තිමන්තයින්ට පමණක් සීමා වූ බොහෝ තරඟාවලි මෙරට පුරා සංවිධානය විය. විදේශ සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත් නුවරඑළිය වසන්ත සැණකෙළිය වර්ණවත් කිරීම සඳහා 4x4 තරඟාවලිය එක්වන්නේ මීට බොහෝ කලකට පෙර සිටය. ගෙකිරිවැව ඉස්මත්තේ ඇති ඉතා දුෂ්කර මනරම් ධාවන පථය මේ සඳහා වෙන්කොට ඇත. බොහෝ අභියෝගයන් මැද නුවරඑළිය 4x4 රේසින් ක්‍රීඩා සමාජය මගින් 12 වෙනි වතාවට මෙවරද මෙම ක්‍රීඩා තරඟාවලිය සංවිධානය කොට තිබුණි. කඳු හෙල් උඩින් ලී කඳන් මතින් මඩගොහරු යටින් ගමන් ගන්නා මේ ත්‍රාසජනක භීතිය මුසු 4x4 තරඟාවලිය ඔබ අමන්නානන්දයටත් භීතියටත් පත් කරනු අනුමානය.